අපි ඇවිල්ලා ඉන්නේ Lindt Home of Chocolate එකට. අපි online tickets අරගෙන තියෙන්නේ දැනටමත්. අපිට 10 මාරට ඇතුළට යන්න පුළුවන් කියලා තියෙනවා. ඇතුළට යන් විස්තර පෙන්නන්නම් අපි. අපිට මෙතනින් ගන්න පුළුවන් ඔඩියෝ ගයිඩ් එකක් ගන්න අරගෙන මේ අපිට කැමති ලැන්ග්වේජ් එකට ලං කරන්න. This side. අපි online tickets ගත්තා. ටිකට් වල විස්තර අපි ඔක්කොම ටික දෙන්න. මෙතන අපිට chocolate history එක ගැන විස්තරයක් තියෙනවා. ලංකාවේ මිරිස් ගලක් වගේ නේ. කකාව කුඩු කරන්නේ. In the studio. Oops. මෙතන ස්විට්සර්ලන්ඩ් රට චොක්ලට් වලට ප්‍රසිද්ධ වුණේ කොහොමද ඒගොල්ලෝ පටන් ගත්තේ කියන එක. අක්කියෝ කඩන්න එපා.
මෙතන තියෙන්නේ Lindt chocolate molds සුයි ඒගොල්ලන්ගේ පැකට්ස් history එක ගැන මේ තියෙන්නේ 1900ට කලින් චිත්‍රයක් එක මේ චොක්ලට් කර්මාන්තය කොහොමද මේ විකාශනය වුණේ කියලා මේ 1950ත් අතර චොක්ලට් ෆැක්ටරි එක. මෙතන ඇත්තටම මේ ඒ Lindt චොක්ලට් වල විකාශනය තමයි මේ 950 ඉඳලා 980 විතර වෙනකන් යාළගේ තිබ්බ රැපින් මොල්ඩ් වගේ දේවල්. තියෙනවා 980 ඉඳලා දැන් වර්තමාන තාක්ෂණය වෙනකන් දේවල් Lindt මේ වගේ මේ ෆ්ලේවර්ඩ් චොක්ලට් මේ යුරෝපයේ හැම හරිම ප්‍රසිද්ධයි. Toblerone ප්‍රසිද්ධ එක. මේ හාවෝ වගේ තියෙන මෝල්ඩ් ගොඩක් විට මේ යුරෝපයේ පාස්කු කාලෙට ඒ චොක්ලට්ස් මේ ගොඩක් තියෙනවා වෙළඳ පොලේ. Thank you. ඉන්න අම්මි අරන් දෙයි. අම්මි ගලවල දෙයි. පුළුවන්ද ගලවන්න? White done and අල්ලගෙන ඉන්න මෙහෙම. Like a dark chocolate. I'm gonna try to get out of me. No. Take a bit. හොඳයිද? ඔයාස මොන චොක්ලට් එකටද? වයිට් එකටද? ඉස්සෙල්ලාම කාපු එක.
එහා පැත්තේ තියෙනවා. අරක මිල්ක් වගේ නේ. කාවේ අපිට පුරුදු දෙයක් තියෙනවා, පොල් තියෙනවා. ආසියාතික රට ලංකාව ළඟට අපි ගෙනාවා. මුකුත් ඩීටේල්ස් පෙන්වන්නේ නැහැ. බලමු මේක පොඩ්ඩක් ඉන්න. පොඩ්ඩක් ඉන්නකි. කැමරෝන් 5% තියෙනවා. බලමු තව. අපිට තියෙන එකම චොක්ලට් කෑමක් තියෙන්නේ. කනවා ඉවරයක් නැහැ. දියවැඩියාව තියන අය ඉන්නවනම් දියවැඩියාවට බේත් බීලා එන්න චොක්ලට් ෆැක්ටරි එක බලන්න. thank you. ඇති වෙන එකකින් ගමු. Oh. What they petrol thing? Aí é pada? මොකද්ද? ඇයි කියන්න දෙන්න මන්
ගන්න ඒකවල. One orange and thank you. Yeah. Can we? Yeah, but then you get the surprise. It's I have scared, okay? Okay. අන්නනේ අර Okay. පේන්නේ අනිත් එක අල්ලංගිගේ පස්සට වාකර no right yeah no wait Let's go. Lost in your eyes, under your spell.